යමෙකුට තම දිවියේ අනිවාර්ය චක්‍රයක් ඇතැයි මම සිතමි. දිනක හැර ගිය මඟක නැවත යන්නට සිදු වෙන්නේ එබැවිනි. වසර ගණනකට පෙර යම් තැනකින් නික්මුණ ද නැවත එම තැනම හමුවන්නේ එබැවින් යැයි මම විශ්වාස කරමි. ඉතින් හැර ගිය යම් තැනක් වේ නම් දිනෙක එය අනිවාර්යයෙන්ම නැවත හමු වන බව මමද විශ්වාස කරමි. දෛවය හැම විටම හැමට මුදුම ඔබ්නවනු ඇත. මන්දිරයක කවුළු අතර සිර වී වුවද තමාගේ ලෝකය වෙනුවෙන් සිහින දකින ඇස් අනන්තවත් මෙලොව නිහඬව හුස්ම ගන්නා බව මම විශ්වාස කරමි. හිතින් සබඳ හැම කතාවකම අවසානය තුටු නොවේ යැයි විශ්වාස කරන්න. සතුටුදායක දිනක් හෝ ඒවි යැයි. හදවතෙහි යම් බලාපොරොත්තුවක් තියාගෙන දස දහස් ගණනක් ජීවිත ඇස් බලාපොරොත්තු දල්වා.